breaking news on Other Verona 24. පොදුජන පෙරමුණේ ජනාධිපතිතුර අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පුරවැසිභාවය සම්බන්ධයෙන් මෙවන විට සමාජ මාධ්‍ය ජාල ඔස්සේ සැරිසරන වීඩියෝව ව්‍යාජ එකක් බව අමරිකානු තානාපති කාර්යාලයේ ප්‍රකාශිකා නැන්සි බැන්හෝන් මහත්මිය අද දෙරණට තහවුරු කළා. මේ අතර ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පුරවැසිභාවය සම්බන්ධයෙන් සැරිසරන තවත් නිවේදනයක්ද ව්‍යාජව සකස් කළ එකක් බව අප අමරිකානු නීති දෙපාර්තමේන්තුවෙන් කළ විමසීමකදී තහවුරු කළා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපතිතුමා අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පුරවැසිභාවය සම්බන්ධයෙන් වොෂින්ටන්හි අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තු ප්‍රකාශයක් ලෙස සකස් කරනු ව්‍යාජ වීඩියෝ පටයක් අද දිනේ සමාජ මාධ්‍ය වෙත මුදා හැර තිබුණා. එම වීඩියෝව ව්‍යාජ ලෙස හඬකවා අර්ථ විකෘති කර සකස් කළ එකක් බව අප කළ විමසුමකදී මේ රට අමරිකානු තානාපති ප්‍රකාශකාව වන නැන්සි වැන්හෝන් මහත්මිය සඳහන් කළා. එමෙන්ම ඇය වැඩිදුරටත් කියා සිටියේ අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තු 2019 ජූලි 9 වෙනිදා පැවති මාධ්‍ය හමුවකදී එහි ප්‍රකාශකා මෝගන් ඔටේගස් විසින් නිකුත් කළ මෙම ප්‍රකාශය අද දිනේදී ව්‍යාජ ලෙස හඬකවා විකෘති කර සමාජ මාධ්‍යයට මුදා හැර ඇති බවයි. මෙම වීඩියෝව ව්‍යාජ වීඩියෝවක් බව තවදුරටත් තහවුරු වන්නේ වර්ණද ව්‍යාජ ලෙස වෙනස් කර ඇති බැවින් බව අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පුරවැසිභාවය සම්බන්ධයෙන් අමරිකානු නීති දෙපාර්තමේන්තුව විසින් නිකුත් කළ බව පැවසෙන ව්‍යාජ ලිපියක්ද මේ වන විට සමාජ මාධ්‍ය ජාල ඔස්සේ පැතිර යනවා. මෙම ලිපියද ව්‍යාජ ලිපියක් බව අප කළ විමසුමකදී අමරිකානු නීති දෙපාර්තමේන්තුව තහවුරු කළා. එමෙන්ම එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ නොවැම්බර් 11 වෙනි දිනේ අමරිකානු රාජ්‍ය නිවාඩු දිනයක් බැවින් එවැනි ලිපියක් කිසිසේත් නිකුත් විය නොහැකි බවයි. This is breaking news on Other Verona 24. මෙවර ජනාධිපතිවරණය සාමකාමී මුහුණුවරක් ගැනීමට ප්‍රධාන හේතුව ජනාධිපතිවරණයේදී තමන් මධ්‍යස්ථව කටයුතු කිරීම බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ වැඩ බලන පොලිස්පතිවරයා ඇතුළු ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් සමග අද පැවති හමුවකට එක්වෙමින්. විශේෂභාර අමාත්‍යවරයා ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පොලිසිය වෙනුවෙන් ඉටුකළ මෙහෙවර ඇගීමට අද විශේෂ උත්සවයක් පොලිස් මූලස්ථානයේදී පැවැත්වුණා. මූලස්ථාන පරිශ්‍රය වෙත පැමිණි ජනාධිපතිවරයා අභිමානවත් ලෙස පිළිගැන්නේ පොලිස් උත්තමාචාර පිරිනමමින්. අනතුරුව වැඩ බලන පොලිස්පතිවරයා ඇතුළු ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් සහ ජනාධිපතිවරයා අතර හමුවක්ද පැවැත්වුණා. 1947 පළවෙනි මැතිවරණය පැවැත්වේ. එදා සිට මේ දක්වා මැතිවරණ කාලය තුළ බලයේ සිටින රාජ්‍ය නායකයා නිර්පාක්ෂික වූ පළවෙනි අවස්ථාව. මේ මැතිවරණය ඉතාම සාමකාමී මැතිවරණ. මම හිතනවා එයට ප්‍රධාන හේතුවක් තමයි ආරක්ෂක අමාත්‍යාංශයේ සහ පොලිසිය භාරව සිටින ජනාධිපතිවරයා, ආරක්ෂක ඇමතිවරයා අපක්ෂපාති මධ්‍යස්ථ ප්‍රතිපත්තියක මැතිවරණ අවස්ථාවේ කටයුතු කිරීම. එමෙන්ම ජනාධිපතිවරයාගේ පස් වසරක මෙහෙවර අගයමින් ජනාධිපති කාර්ය මණ්ඩලය සංවිධාන කළ උපහාර උළෙලක් ඊයේ ජනාධිපති මන්දිරයේදී පැවැත්වුණා. ඉකුත් පස් වසර පුරා රට වෙනුවෙන් ඉටු කළ කාර්යභාරය අගයමින් ජනාධිපතිවරයා වෙත උපහාර තිරණයක් පිළිගැන්වීම එහිදී සිදු කෙරුණා. මං හිතන්නේ එතුමා තරම් සමාජයේ මිනිසුන් අතර නින්දා පහසයට, ඒ වගේම ගැරහීරවලට, නොයෙකුත් චෝදනාවලට මෑත කාලයේ ලක්ුණ නායකෙක් නැති තරම්. ඒ සියල්ල ඉතාමත්ම උපේක්ෂාවෙන් ඉවසීමෙන් නිහතමානීව ඒවට මුහුණ දෙන්න තරම් ආත්ම ශක්තියක් එතුමාට තිබුණා කියන එක මම හිතන්නේ අපි මෙනෙහි කරන්න ඕන. ත්‍රිවිධ හමුදාවන්හි උපහාරය ජනාධිපතිවරයා වෙත පිළිගැන්වීම වෙනුවෙන් විශේෂ හමුවක්ද ඊයේ කොළඹදී සංවිධානය කර තිබුණේ මෙලෙසින්. එමෙන්ම විශ්වවිද්‍යාල පද්ධතියේ උන්නතිය සහ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ ගුණාත්මකභාවය ඉහළ නැංවීම වෙනුවෙන් ඉකුත් වසර පහ තුළ ජනපතිගත් තීරණ ඇගැයීමට ලක් කරමින් විශ්වවිද්‍යාල උපකුලපතිවරුන් ඊයේ ජනාධිපතිවරයා හමුවී සිය ස්තුතිය පළ කළා. මේ අතර දකුණු ආසියානු ව්‍යාපාරික විශිෂ්ටතා සම්මාන උළෙල ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ කොළඹදී පැවැත්වුණා. එහිදී සාක් රටවල්වල 2019 වසරේ හොඳම දේශපාලන ඡායාරූප ශිල්පියා ලෙස ජනාධිපති ඡායාරූප අධ්‍යක්ෂ සහ නිල ඡායාරූප ශිල්පී සුදත් සිල්වා මහතා සම්මානයෙන් පිදුම් ලැබුවා. ඒ ශ්‍රී ලංකාවේ විධායක ජනාධිපතිවරුන් 5 දෙනෙකුගේ නිල ඡායාරූප ශිල්පියා ලෙස ඉටු කළ දීර්ඝ සේවය අගයමින් පලදායිතාවය ප්‍රවර්ධනය වෙනුවෙන් ජනාධිපති කාර්යාලයේ අභ්‍යන්තර අංශ අතර පැවති තරගයේ ජයග්‍රාහකයන් වෙත තිළිණ ප්‍රදානය කිරීමට ජනාධිපතිවරයා අතින් ඊයේ සිදු කෙරුණා. කෙටි විරාමයකින් අනතුරුව යලිත් හමුවෙමු.
තිරිඟු පිටි කිලෝග්‍රෑම් එකක මිල රුපියල් 8.50කින් ඉහළ දැමීමට ප්‍රීමා සමාගම ඊයේ මධ්‍යම රාත්‍රියේ ගත් තීරණය යළි වෙනස් කිරීමට එම සමාගම අද පියවර ගත්තා. ඒ අනුව එම සමාගම සිය අලෙවි නියෝජිතීන්ට දැනුම් දී තිබෙන්නේ පැවති මිලටම තිරිඟු පිටි අලෙවි කරන ලෙසයි. ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි තිරිඟු පිටි කිලෝග්‍රෑම් එකක මිල රුපියල් 8.50කින් ඉහළ දැමීමට ප්‍රීමා සමාගම තමන්ට දැනුම් දුන් බව අලෙවි නියෝජිතීන් අද පෙරවරුවේ සඳහන් කළා. නමුත් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය ප්‍රකාශ කළේ තම අනුමැතියකින් තොරව තිරිඟු පිටි මිල ඉහළ දැමීම සිදු කළ නොහැකි බවයි. දැනට පාරිභෝගික අධිකාරිය විසින් තිරිඟු පිටි සඳහා මිලක් නියම කරලා තියෙනවා. කිලෝග්‍රෑමයක් සඳහා උපරිම සිල්වර මිල රුපියල් 87ක් ලෙස අපි අනුමත කරලා තියෙනවා. ඒ නිසා තිරිඟු පිටිවල මිල ඊට වඩා වැඩියෙන් වැඩි කර විකිණීම සම්පූර්ණයෙන්ම නීති විරෝධී ක්‍රියාවක්. මක් නිසාදයක් පාරිභෝගික අධිකාරිය කිසිදු සමාගමකට තිරිඟු පිටි මිල වැඩි කිරීම සඳහා කිසිදු අනුමැතියක් ලබා දීලා නැහැ. යම් සමාගමක් තිරිඟු පිටි වැඩි කිරීමට බලාපොරොත්තු වෙනවා නම් මිල ඒ සඳහා ලිඛිත අනුමැතියක් පාරිභෝගික අධිකාරියෙන් ලබාගෙන තියෙනවා. ඒ නිසා යම් කිසි විදියකින් වෙළඳපොලේ කිලෝග්‍රෑමයක මිල රුපියල් 87ට වඩා වැඩියෙන් විකිණීමට සිදු වෙනවා නම් එවැනි වෙළඳ විරුද්ධව නීතිය තදින්ම ක්‍රියාත්මක කරනවා කියලා මම මතක් කරනවා. මේ අතර ආර්ථික ප්‍රතිසංස්කරණ හා පොදු සැපීම් අමාත්‍යාංශයේද මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ ජීවන වේදම් පිළිබඳ කැබිනට් අනුකමිටුවේ හා කැබිනට් මණ්ඩලයේ අනුමැතියකින් තොරව මෙවැනි ඒකපාර්ශ්වික මිල වැඩි කිරීමකට අවස්ථාවක් නොලැබෙන බවයි. මුදල් අමාත්‍යාංශයේද මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරන්නේ තිරිඟු පිටි මිල වැඩි කළ බවට පැතිරගිය ප්‍රචාරවල කිසිදු සත්‍යතාවක් නොමැති බවයි. ඒ අනුව ප්‍රීමා සමාගම අද පසොරුවේ සිය අලෙවි නියෝජිතයින්ට යළි දැනුම් දී ඇත්තේ තිරිඟු පිටි මිල කිසිදු සංශෝධනයක් නොකර පැවති මිලටම අලෙවි කරන ලෙසයි. තිරිඟු පිටි මිලෙහි වෙනසක් සිදු නොවන බව ප්‍රීමා සමාගම තමන්ට අද දැනුම් දුන් බව බේකිරි හිමියන්ගේ සංගමයේද අද දෙරණට සඳහන් කළා. අද උදෑසන ලංකාවේ බේකිරි හිමියන් පිටි ගන්න අදාළ ස්ථානවලට යනකොට රුපියල් 8කින් පිටි මිල වැඩි වෙලා. මේ පිළිබඳව සියලු බේකිරි හිමියන් මාව දැනුවත් කරා. ඉතින් මම ඒ අවස්ථාවේ ප්‍රීමා සමාගමේ ඉහළ නිලධාරියෙකුට කතා කරලා ඇහුවා පිටි මිල වැඩි වෙලා කියලා. එතකොට ඒ මහතා ඉතා වගකීමෙන් යුතුවක ඔහු රුපියල් 8කින් පිටිමිල වැඩි කරා. ඒකට MBT එකතු වුණාම 8.7 10 15 විතර වෙයි කියලා. අඩු ගානේ ඊයේස බැඳපු සල්ලි වලටවත් අපිට පිටි හම්බුනේ නැහැ පර්මිල්ට. ඒවට පවා දීම ඒගොල්ලෝ අත්හිටවල තිබුණා. ඉතින් මේ අනුව මම සියලු මාධ්‍යට දැනුම් දීමක් කරා. අපිට අනිවාර්යයෙන්ම පාම් පිටිමිල වැඩි කරන්න වෙනවා අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා කියලා අපි දැනුම් දීමක් කරා. මාධ්‍ය තුලින් මේ පිළිබඳව ප්‍රචාරය වුණා. ඒත් එක්කම මෙන්න රජයේ සහ අදාළ සමාගම් නැවත වාරයක් මම ඉදන් සාකච්ඡා කරන්නදී කළා. මට දහවල්කහා මාට පමණ අර නිලධාරියම කතා කරලා කියලා නැවත වාරයක් අපි මිල වැඩි කරන තීරණය ආපස්සට ගත්තා කියලා. අද වගේ දිනක මේ වගේ තීරණයක් කිරීම ඉතාමත්ම පහත්. මේගොල්ල බැලුවේ බොරදියේ මාළුවාන් බැලුවා. අපි කියනවා නැවත කිසිම දිනක මේ වගේ අත්නොමතිකව තීරණය කිරීමට මේ සමාගම් වලට ඉඩ දෙන්න එපා කියලා අපි රජයේ සහ සියලුම දෙනාගෙන් අපි ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් තිරිඟු පිටි මෙරටට අනයනය කරන සෙරන්ඩිප් සමාගම තම මිල ගණන් වල කිසිදු වෙනසක් කිරීමට පියවර ගත්තේ නැහැ. එක් සමගින් අද දින රාත්‍රියේ 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවට පත් වෙනවා. සුබ රාත්‍රියක්.